Hello, good morning. දැන් වෙලාව 8ට විතර ඇති. මං ඉතින් ඔෆිස් එකට යන ගමන්. මං මුලින්ම ඔෆිස් එකට ගිය ගමන්ම පටන් ගන්නේ මගේ to do list එකෙන්. ඒ ලිස්ට් එක හදාගෙන තමයි මං දවසේ කරන්න ඕන වැඩ ටික ප්ලෑන් කරගන්නේ. නැත්තම් මට දවසේ කරන්න ඕන ඒවා ඇත්තටම මතක හිටින්නේ නැහැ. ඊට පස්සේ ඔෆිස් එකේ වැඩ ටික කරන ගමන් කොෆි එකක් හදාගත්ත බොන්න. මන්ත් එන්ඩ් එක නිසා මං පොඩ්ඩක් මේ ටික එතකොට බිසි වෙනවා. ඉතින් මං ඔෆිස් එකේදී වැඩි හරියක්ම කරන්නේ ඇත්තටම කන එකයි බොන එකයි. හවස ඊට පස්සේ මං ඔෆ් වෙච්ච ගමන්ම ඉක්මනට දුවලා දුවලා ගෙදර තමයි යන්නේ. මේ මගේ සෙකන්ඩ් ඩේ එක. අද මට හාෆ් ඩේ. අද මට ගොඩක් ගමන් යන්න තියෙනවා. මං මුලින්ම ඔෆිස් යන්න තමයි හදන්නේ. ඊට පස්සේ මං එතනින් එහාට වීඩියෝ කරේ නැහැ. මේ ඔෆිස් ඇරලා ගෙදර ආවට පස්සේ හවස. මං ඉතින් එක එක පිස්සු කර කර හිටියා මට පොඩ්ඩක් හවස ෆ්‍රී නිසා. ඊට පස්සේ මම රෙඩි වුණා OGF එකට යන්න. මම දැන් යන්න හදන්නේ. දැන් ලෝටස් ටවර් එකේ කොන්සර්ට් එකක් තියෙනවා බෙහෙත් කියලා. ඒකට ආවා අපි. තුන්වෙනි දවස, ඒ කියන්නේ සන්ඩේ. අද මං මුලින්ම කරේ බබල් ටී එකක් බොන්න ආවා. ඊට පස්සේ මමයි මගේ ඉස්කෝලේ කාලේ යාළුවෝ දෙන්නෙක් හිටියා. අපි කට්ටිය නිකන් රැන්ඩම් ප්ලෑන් කරා අද හම්බෙමු කියලා. ඊට පස්සේ අපි මුලින්ම ෆිල්ම් එකක් බලන්න යන් කියලා ප්ලෑන් කරලා ඊට කලින් අපි දවල්ට කන්න ආවා. අපි තුන්දෙනා ඉතින් හම්බ වෙච්ච වෙලේ ඉඳන් ඕප දූප කියවනවා. මොකද අපි අවුරුදු ගානකින් හම්බ වෙච්ච නිසා. ඊට පස්සේ අපි කාලා ඉවර වෙලා ෆිල්ම් හෝල් එකට ගියා ෆිල්ම් එක බලන්න. ඇත්තටම මේ ෆිල්ම් එක නම් මාරම ලස්සනයි, මාරම ෆනි. ඉතින් අපි ගොඩක් එන්ජොයි කළා. ඊට පස්සේ ෆිල්ම් එක බලලා ඉවර වෙලා අපි තුන්දෙනාම ගෙවල් වලට ගියා. ඉතින් ඔහොම තමයි මගේ අද ව්ලොග් එක. බයි බයි..